ආයතනෙ වැඩ කරන කට්ටියට පඩි ගේන්නවත් සල්ලි නැහැ කියලා. අමාත්‍යවරයා එහෙම කතා කරනකොට කොහොමද නාලිකාවක් ලාභ ලබන්නේ? නාලිකාවක් විතරක් නෙමෙයි. ඕනම ආයතනයක ප්‍රධානීෙක් එක පාඩු ලබනවා කියලා කියනකොට කොහොමද ඒක ලාභ ලබන්නේ? අමාත්‍යවරයාම කියනකොට ඒක පාඩු ලබනවා පඩි ගේන්න විදියක් නැහැ කියලා. ඒකම තමයි හේතුව රූපවාහිනී ආයතනය පාඩු ලබන්න. අමාත්‍යවරයාට සැලසුමක් තියෙන්න ඕනේ. ජාතික රූපවාහිනී ලාභ ලබන්න ජාතික රූපවාහිනී සේවක ප්‍රජාවට පඩිගෙවන්න කොහොමද වැඩ කටයුතු කරන්න ඕනේ කියලා. එතකොට එතුමට එහෙම අදහසක් තියෙන බව නම් මම දැක්කේ නැහැ. හැබැයි එතුම මෙතන ජපානයේ පිළිබඳ අපිට පන්තියක් පැවැත්තුවා. පන්තිය පවත්වලා ආදරය කරනවා ගැන සහ ජපානයේ නායකයෝ මොනවද වැඩ කරලා තියෙන්නේ කියලා අපිට පැහැදිලි කරා. ජපානයේ නායකයෝ වැඩ කරලා තියෙන විදිය මම සියසින් දැක්කා. ජපානයේ නායකයොන්ට වඩා බන්දුල්ල ගුණවර්ධන වගේ ජේස් අමාත්‍යවරු අතර අහසට පොළොව වගේ ලොකු පරතරයක් තියෙනවා. ඒ නිසා තමයි ජපානයේ එතන තියෙන්නේ අපි අද මෙතන ඉන්නේ. නමුත් ඔබ ඔබතුමාලා අදරත් අමාත්‍යංශ තුනක් තියාගෙන ඉන්න කැබිනට් අමාත්‍යවරේ ජේෂ්ඨ ප්‍රවාහන අමාත්‍යංශය ජනමාධ්‍ය අමාත්‍යංශය තව අමාත්‍යංශයක් තියෙනවා එතුමාට මහා මාර්ග අමාත්‍යංශය. අමාත්‍යංශ කියලා කියන්නේ මොනවද? තනි අමාත්‍යවරයෙකුට හැන්ඩල් කරන්න පුළුවන් ද අමාත්‍යංශ තුනක් රටක? මේ රටේ මිනිස්සුන්ගේ අභිවෘද්ධිය සහ අනාගතය තීරණ කරන ක්‍රියාවලිය තමයි මේ අමාත්‍යංශය ඇතුලේ තියෙන්නේ. ඒවා ඒවට කැබිනට් අමාත්‍යවරු පත් වුණා කියලා කැබිනට් අමාත්‍යවරුන්ට ඒවා අයිති නැහැ. ඒවා අයිති මේ රටේ ජනතාවට. මේ රටේ ජනතාවගේ අනාගතය වෙනුවෙන් තමයි කැබිනට් අමාත්‍යවරේ පත් කරන්නේ. ඒක තමන්ගේ නෙමෙයි. ඒක තමන් සතු ධනෙ නෙමෙයි. ඒ නිසා මේ තණ්හා අධික බව අපේ නායකයන්ගෙන් තුරන් කරන්න ඕනේ. එහෙම තණ්හාව තියෙන නායකයෝ මේ පාර්ලිමේන්තුවට එහෙම මෙතනින් එහාට වළකින්න ඕනේ. මිනිසුන්ගේ ඡන්දෙන් තමයි අමාත්‍යවරු පත් වෙන්නේ. මන්ත්‍රීවරු පත් වෙන්නේ මිනිසුන්ගේ ඡන්දයෙන්. ඇයි මිනිස්සු ඡන්ද දෙන්නේ? ඇයි බන්දුල ගුණවර්ධන වගේ ජේෂ්ඨ අමාත්‍යවරු හැමදාම පාර්ලිමේන්තුව එන්නේ? ඒගොල්ලෝ කාලයක් තිස්සේ මේක රස්සාවල් බෙදනවා. දේශපාලඥයා තමයි රස්සාවල් බෙදන්නේ. මන් දන්නේ නියෝජ්‍ය කතානායකතුමනි ලෝකේ කොහෙවත් එහෙම තේරියන්නේ නැහැ. තමන්ට සුදුසුකම් තියෙනවා නම් තමන්ට රැකියාවක් රටේ හිමිවිය යුතුයි. රට අතහැරලා මිනිස්සු හොගාලා පිටරටට යනවා. ඒ යන්නේ තමන්ගේ රටට වඩා පිටරටවල් පිළිබඳ විශ්වාසයක් තියෙනවා. තමන්ගේ රටේ තමන්ට සුදුසුකම් වලට රැකියාවක් නැති වුණාට පිටරට ගිහිල්ලා තමන්ට ගොඩනැගෙන්න පුළුවන් කියලා. ඒ අර බන්දුල ගුණවර්ධන අමාත්‍යතුමා කිව්වා වගේ ජපානයේ නායකයෝ වගේ ලෝකේ නායකයෝ වැඩ කරපු හින්දා රූපවාහිනිය ගොඩනගන්න තියෙන්නේ. රූපවාහිනී නාලිකා කියලා කියන්නේ කන්ටෙන්ට් විකුණන්නේ, අන්තර්ගතයන් විකුණන්නේ. අන්තර්ගතයන් වල තියෙන වටිනාකම, නැවුම් බව, ආකර්ෂණීය බව, නිර්මාණශීලී බව නැතුව නාලිකාවක් මේ පෞද්ගලික නාලිකා එක්ක තරඟ කරන ගොඩට වැටෙන්නේ නැහැ. පෞද්ගලික නාලිකා ලාභ ලබන්නත් රජයේ නාලිකාව හැමදාම මෙතන අපි දැකපු හිටපු ජේෂ්ඨ ඇමතිවරු ඔක්කොම කියන්නේ රූපాయని නාලිකාව පාඩු ලබනවා. රූපాయని නාලිකාව හරියට අපි කරපු වැරද්දක් වගේ. ඒකට උත්තර හොයන්න ඕනේ අපි වගේ. තමන්ට ලැබිච්ච වගකීම අනිත් අයට පැවරීම නෙමෙයි නායකයාගේ වගකීම වෙන්නේ. ඒ වගේම එතුමා පෞගේ දවස්වල එතුමා නිෂ්පාදනය කරපු චිත්‍රපටියක් නිවුස් පේපර් චිත්‍රපටිය. ලෝකේ සම්මාන උළුවල 8ක විතර සම්මාන ලැබුවා. මේ මෑතක රුසියානු සම්මාන උළෙලක ඒ චිත්‍රපටයේ පිටපත් රචකයන් දෙපළ, ඒ වගේම චිත්‍රපටයේ අධ්‍යක්ෂක යුවළ, අධ්‍යක්ෂක දෙපළ උන් දෙදෙනා කුමාර තිරිමාදුර සරත් කොතලාවල උන් දෙදෙනාට හොඳම නළුවා සම්මානය හම්බුණා. නමුත් හොඳම නළුවා සම්මානය හම්බෙන්න ගියේ බන්දුල ගුණවර්ධන අමාත්‍යතුමා. තමයි නිත දෙක කාලයක් සම්මානය සම්මාන උළෙල සංවිධානය කරපු සංවිධායකවරු බලන් ඉන්නවා. හොඳම නළුවා වේදිකාවට එනකන් සම්මානය ගන්න. නමුත් යන්නේ බන්දුල ගුණවර්ධන අමාත්‍යතුමා. ඒගොල්ලෝ සමහරට ඒගොල්ලෝ හිතන්නේ නැති මේ ඒ නළුවෝ දෙන්නගේ තාත්තා වෙන්නේ නැති මේ ඉන්නේ කියලා ඒගොල්ලෝ හිතන්නේ නැති. එතුමට ටිකට් එකක් කරන් යන්න පුළුවන්. හැබැයි එතුමට ඌමනාවක් නැහැ සුදුස්සාට කුමාර තිරිමාදුරුවත් සරත් කොතලාවත් කැඳ එකරගෙන යන්න එතුමට කිසිම ඌමනාවක් නැහැ, අවශ්‍යතාවයක් නැහැ. ඇයි? තණ්හාව. සොර දෙටුවේ කස තැලුම් කකා දංගෙඩියට ගෙන යන ගමනේ වදක බෙරේ දැක සොරා ගන්න එය කදිමයි ලොබ සිතුවාලු. ඒක තමයි මෙවැනි වූ අමාත්‍යවරුන්ගේ ස්වરૂපය ගැන පැහැදිලි කරන්න තියෙන ඊටාම නිර්මාණශීලී උදාහරණය. ටෙල්නාට කලාව ඇතුලේ
නාලිකාවකින් එක කොටසකට ටෙලිනාට්‍යයකට ගෙවන මුදල රුපියල් ලක්ෂ දෙකකට වඩා අඩුයි. නමුත් එතුමා ආර්ථික විශේෂඥයෙක්. ලාභය ඊට වඩා 10-15 ගුණයකින් නාලිකාවකින් හොයනවා. නමුත් අර රුපියල් ලක්ෂ දෙකකට අඩු ප්‍රමාණයෙන් තමයි ටෙලිනාට්‍යය වැඩ කරන නළු නිලියන් සහ සියලු තාක්ෂණ ශිල්පීන් ඔක්කොම ජීවත් වෙන්නේ. ඒ ගාන ඉහළ දමන්න ඔබතුමාට පුළුවන් නම් ලක්ෂ 5ක් දක්වා ටෙලිනාට්‍යයක කොටසක පිරිවැය ලබා දෙන්න පුළුවන් නම් නිෂ්පාදකවරයාට අන්න ඔබතුමා මේ ශේෂ්ත්‍රයට ඔබතුමා ලබාගත් කැබිනට් අමාත්‍ය ධූරයට වැඩක් කරලා තියෙනවා. එහෙම නැතුව මෙතන අපිට පන්ති පැවැත්වුවට කිසිම ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අවශ්‍ය නම් අපේ සහයෝගය ලබා දෙන්නම්. නාලිකාවල තියෙන ගැටලු සාකච්ඡා කරන්න. ඒ වගේම සිනමා කර්මාන්තය ලෝකේ සම්මාන ලබන මට්ටමේ නිර්මාණශීලී නිර්මාණකරුවන් ඉන්න රටක බඳුන ගුණරත්න අමාත්‍යතුමා නිෂ්පාදකවරයා විදිහට වැඩ කරනකොට පාර්ලි චම්පික පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ඒ කියන්නේ හිටපු ඒ වගේම හිටපු ජනාධිපති තුමා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා උදව් කරලා තියෙනවා චිත්‍රපටියට බොහොමයක් උදව් කරලා තියෙනවා. ඒ උදව් කිරීම හරහා ලක්ෂ 40ක මුදලක් නැවත බන්දුල ගුණවර්ධන අමාත්‍යතුමාට ගිහින් දීලා තිනවා කුමාර තිරිමාදුර. අඩු ගානේ ඒ ලක්ෂ 40න්වත් ටිකට් දෙකක් අරගෙන තමන්ගේ ජීවිතේ කවදාවත් අමතක නොවන අවස්ථාවක් රුසියානු සම්මාන උල්ලක තමන්ට හොඳම නළුවාට හිමි සම්මානය ඔවුන්ගේ අද්දකින් ගන්න ඒ අවස්ථාව හිමි කරලා දෙන්න තිබ්බා. ඒකටවත් තමන් සතුරු නැහැ. අනේකාගේ සතුරු දිහා බල්ල සතුරු වෙන්න බැරි නායකයෝ නිසා තමයි අද මේ රට මේ තත්ත්වෙට පත් වෙලා තියෙන්නේ. ඒ නිසා ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා එවැනි ඌ නායකයන් නැවතත් පාර්ලිමේන්තුවට ගෙන්නන්න එපා, ඡන්දේ ප්‍රකාශ කරන්න එපා. ජනතාවගේ සතුට දැකලා සතුටු වෙන්න බැරි නායකයන්ව කුමාර තිරිමාදුරයි සරත් කොතලාවලයි ගිහිල්ලා එයාපෝට් එකට ගිහිල්ලා පිළිගත්තේ බන්දුළු ගුණවර්ධන අමාත්‍යතුමාව. වෙන්න ඕනේගේ අනිත් පැත්ත කුමාර තිරිමාදුරයි සරත් කොතලාවලයි එයාපෝට් එකට ආවට පස්සේ බන්දුළු ගුණවර්ධන අමාත්‍යතුමා ගිහිල්ලා ඒගොල්ලන්ව පිළිගන්න ඕනේ. ලස්සන පින්තූරයක් තිබ්බා පත්‍රේ දාලා ඒ පින්තූරේ එයාපෝට් එකේ බන්දුළු ගුණවර්ධන අමාත්‍යතුමා සම්මානේ අතේ තියන් ඉන්නවා. සරත් කොතලාවලයි කුමාර තිරිමාදුලයි සම්මානේ දිහා බලන් ඉන්නවා. ලංකාවට ඇවිල්ලවත් සම්මානේ දෙන්න හදිසියක් නැහැ එතුමට. බොහොම ස්තුතියි.